ආයිබෝන් ඉතින් හොකොල්ලො මේ එක තුලා ඉන්න ටෙක්නෝල්ගේ YouTube channel එකේ එන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඔයාලා thumbnail එකේ දැක්කා වගේ ඔයාලටම කියලා වගේ ෆොටෝස් වලට දාන්න පුළුවන් ෆොටෝග්‍රැෆි සිග්නේචර් එකක් Photoshop පාවිච්චි කරලා හදාගන්න හැටි ගැන. ඉතින් මේකට Photoshop එකට යන්න කලින් මම මුලින්ම මේකට අදාළ ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් ෆොටෝග්‍රැෆි සිග්නේචර් එකක සිග්නේචර් වගේ ෆොන්ට් එකක් අපිට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම මෙන්න මේ සයිට් එකට යනවා මුලින්ම. මෙන්න මේ dafont.com කියන සයිට් එකට මම යනවා. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලට මෙතන මේකේ කැටගරිස් ගොඩක් තියෙනවා. කැටගරිස් වලට ගිහිල්ලා මෙතන hand writing කියලා කැටගරි එකක් තියෙනවා. ඉතින් ඒකට යන්න ඕන. ඉතින් මම දැනට ඒකට ගිහිල්ලා ඉන්නේ. ඉතින් ඒගේ ගොඩක්ම තියෙන්නේ මේ hand writing type එකේ font style ගොඩක් මේකේ බලාගන්න පුළුවන්. ඉතින් මේක ලින්ක් එක මම පල්ලෙහා දාලා තියෙනවා. ඔයාලට ඒක ක්ලික් කරලත් යන්න පුළුවන්. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකෙන් අපිට හරියන ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මේ ගොඩාක් ෆොන්ට්ස් තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අපිට. මම මෙන්න මේ අන්තිමට තියෙන ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් මේකේ පේජස් ගොඩාක් තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලලා කැමති එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගත්තා. මගේ මෙතන new folder එකක් ඇතුළට දාගත්තා. මෙතන ඩවුන්ලෝඩ් වෙන්නේ WinRAR ෆයිල් එකක්. ඉතින් අපි මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන. ඉතින් එක්ස්ට්‍රැක්ට් කරගත්තාට පස්සේ තමයි අපේ ෆොන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක right click කරලා ඔයාලට තියෙන්නේ install කියලා දෙන්න. හරි ඉතින් ෆොන්ට් එක දැන් අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වුණා. ඉතින් දැන් අපේ වැඩේ හරි. ඉතින් අපිට තියෙන්නේ දැන් මේ ෆොන්ට් එක යූස් කරලා අපේ සිග්නේචර් එක හදාගන්න. මම Photoshop එකට කලින්ම ඕපන් කරගත්තා ලේයර් එකක් new layer එකක්. ඉතින් මේකේ සයිස් එකක් නැහැ. ඔයාලට කැමති සයිස් එකකින් මේක ඕපන් කරගන්න. ඉතින් ඕපන් කරගෙන මම ටෙක්ස්ට් එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඉවර වෙලා අපිට මේ අපි අර කලින් දාගත්තේ ෆොන්ට් එකේ ඔයාලට තියෙන්නේ ෆොන්ට් එක මෙතන පෙන්නනවා. නැත්නම් ඔයාලට තියෙන්නේ ටග් ගාලා නම සර්ච් කරන්න. ඉතින් මගේ නම් මෙතන උඩින්ම පෙන්නනවා මේක. මම මේක සිලෙක්ට් කරගන්නවා. හරි. ඉතින් මම මෙන්න මේ එන වර්ඩ් එක මෙතන ඔයාලට හදලා පෙන්නන්නම්. මට එහෙම දාන්න පුණාවක් නැහැ. ඉතින් මම මේකේ සයිස් එක චුට්ටක් ලොකු කරගන්න. මේ විදිහේ මැදට දාලා මෙතනින් මම මේක ප්ලේස් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මට මෙන්න මෙතන යටින් තව යන්න ඕන ෆොටෝග්‍රැෆි කියලා පොඩි ෆොන්ට් එකක් තව යටින් යන්න ඕන. ඉතින් මම ඒකට වෙන මොකක් හරි ෆොන්ට් එකක් තෝරගන්නවා. ඔයාලා හොඳයි කියලා හිතන ෆොන්ට් එකක් තෝරගන්න. ඉතින් මම මෙන්න මේ ෆොන්ට් එක සිලෙක්ට් කරලා මෙතන ෆොටෝග්‍රැෆි කියලා ටයිප් කරගන්නවා. මම මේක ෆුල් කැපිටල් වලින් තමයි ටයිප් කරගන්නේ. මේක සයිස් එක මම පොඩ්ඩක් හදාගන්න. සයිස් එක පොඩ්ඩක් පොඩි කරගන්නවා මම. මොකද මෙතන ඊට පස්සේ මේක මේ අපේ මේන් වර්ඩ් එක ලොකුවට තිබිලා මේකේ ෆොන්ට් එක පොඩ්ඩක් පොඩි වෙන්න ඕන. එතකොට තමයි අපේ මේක ගානට එන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් බෝල්ඩ් කරගන්නවා. මෙතනින් බෝල්ඩ් කරන්න බෑ මේ ෆොන්ට් එක. මම මේක පොඩ්ඩක් මෙතනින් දුරස් කරගන්නවා මේ අකුරු ටික. තවත් පොඩ්ඩක් ෆොන්ට් එක 20ට වගේ දාලා මම මේක මෙන්න මේ විදිහට ප්ලේස් කරගන්නවා. හරි ඉතින් මට හිතුණා මෙතන මෙහෙම තියෙන එක හොඳයි කියලා මම මෙහෙම ප්ලේස් කරගත්තා. ඉතින් දැන් අපේ ෆොටෝග්‍රැෆි සිග්නේචර් එක හදලා ඉවරයි. ඉතින් දැන් ඊළඟට කරන්න තියෙන්නේ දැන් මේක ලේයර්ස් දෙකක් නේ. ඉතින් අපිට මේක ඇදලා දානකොට අපේ ෆොටෝ එකට වෙන වෙනම ඇදලා දාලා ඊට පස්සේ මේක කරදරයි. ඉතින් ඒක නිසා මම කන්ට්‍රෝල් එක ඔබාගෙන මේ ලේයර් පැලට් එකෙන් ලේයර්ස් එක සිලෙක්ට් කරලා Ctrl+E ප්‍රෙස් කරනවා. ඉතින් දැන් මේක layers දෙක merge වුණා. ඒ කියන්නේ layers දෙක එක layer එකක් වෙලා තියෙන්නේ.
දැන් අපිට ලේසියම මේක ඇදලා අපේ ෆොටෝ එකට දාන්න පුළුවන්. හරි දැම්මං ඔයාලට මේක මෙන්න මේ ෆොටෝ එකට දාලා පෙන්න්නම් කොහොමද දාන්න කියලා. ඉතින් මං ආයත් අපේ මෙතන්ට යනවා. මෙතන ලේ එක මේ තියෙන ලේ එක මම මෙතනින් ඔහොම ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරනවා අපේ ෆොටෝ එක උඩට. ඉතින් දැන් මේක ඇඩ්ඩලා තියෙන්නේ. දැන් අපිට මේක කැමති තැනක ප්ලේස් කරගන්න පුළුවන්. මම ඉතින් මෙතන ප්ලේස් කරගන්න ඔයාලට සයිස් එකකුණත් මෙතනින් ගානට එජස් කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහකට. ඉතින් මම ඔහොම තියලා එන්ටර් එක ඔබනවා. හරි ඉතින් මේක ගානට සෙට් වුණා. ඔයාලට පේනවා මේක ගානට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. මේ ෆොන්ට් එහෙම වෙනස් කරගන්න පුළුවන්. හරි දැන් අපි මේක අපි සේව් කරගන්න ඕන මේක. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන ෆයිල් ගිහිල්ලා මෙතන සේව් ඇස් කරලා ඔයාලගේ කැමති ලොකේෂන් එකට සේව් වෙන්න. ඉතින් එතකොට ඔයාලට අවශ්‍ය වෙලාවට මේ ෆයිල් එක ඕපන් කරගෙන මේ විදිහට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න පුළුවන් ඔයාලගේ ෆොටෝස් වලට. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඉතින් අපේ channel එක subscribe කරන්න. මේ වගේ වීඩියෝස් තවත් බලන්න කැමති නම් එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.